ඉෂිස් කිචන් එකට ඔයගලන්ව ආයිබෝන් කියලා පිළිගන්නවා. මම අද හදන්න යන්නේ potato wedges. අපි බලමු හදන්න ඕන දේවල් මොනවද කියලා. මම අරන් තියනවා මධ්‍යම ප්‍රමාණයේ අලගිරි දෙකක්. ඒ වගේම ගම්මිරිස් තේ හැඳි භාගයක්. එළවලු තෙල් මේස හැඳි දෙකක්. මිරිස් තේ හැඳි භාගයක්. ලුණු අවශ්‍ය ප්‍රමාණයට. ඒ වගේම corn flour මේස හැඳි දෙකක්. ඒ වගේම හාල් පිටි මේස හැඳි දෙකක්. සුදු ලුණු පේස්ට් එක තේ හැඳි එකක්. ඒ වගේම herbs අරන් තියෙන oregano තේ හැඳි භාගයක්. අවශ්‍ය ප්‍රමාණයට වතුර. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම අලගැඩිය කපා ගන්න ඕනේ. මම පෙන්නන්නම් කපන විදිය. ඉස්සෙල්ලම දෙකට කපා ගන්න ඕනේ. ආයෙත් ඒක දෙකට කපා ගන්න. නැවත සැරයක් මේක දෙකට කපා ගමු. මම දැන් අලගිරියෙන් කෑලි 8ක් කපා ගත්තා. මම දැන් මේක සීතල වතුර එකක දාලා හොද ගන්නයි යන්නේ. දැන් අර ටික ඉවත් කරගන්න යන්නේ. මම දැන් වතුර එක ලිපේ තියලා වතුර එක උතුරනකොට අල කැරට් එක එකතු කර ගන්නවා. ඒත් එක්කම ලුණු තේ හැඳි භාගයක එකතු කර ගන්නවා. අපි දැන් මේ අල ටික නඩි 5ක් තඹ ගන්න ඕනේ. ඒ කියන්නේ සම්පූර්ණයෙන් තඹන්නේ නැහැ. 50% තමයි තඹගන්නේ. දැන් නඩි 5ක් ගියා. මම මේ අල ටික ඉවත් කර ගන්නයි යන්නේ. ඉක්මනින් සිසිල් කරගන්න ඕන හින්දා මම මේකට ඇල් වතුර එකතු කරනවා. මම දැන් වෙනම භාජනයක් අරගෙන එයට corn flour ඒ වගේම හාල් පිටි ඒ වගේම මිරිස් ගම්මිරිස් ඒ වගේම herbs සුදු ලුණු පේස්ට් එක ලුණු වගේම එළවලු තෙල් එකතු කර ගන්නවා. දැන් මේක විස්කර් එකක් ආධාරයෙන් කවලම් කරන්න ඕනේ.
මම දැන් වතුර ටික ටික එකතු කරගන්නයි යන්නේ. මේ බැටර් එක ඝන වෙන්න බෑ. දී ගතියට තියෙන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවා ඇති බැටර් එක දී ගතියට තියෙන්නේ. අපි දැන් මේකට අල ටික එකතු කරමු. දැන් හොඳින් කවලම් කරන්න ඕනේ. අපි දැන් මේ අල ටික බැද ගන්නයි යන්නේ. පෑන් එකට අවශ්‍ය ප්‍රමාණයට පොල් තෙල් දා ගන්න ඕනේ. දැන් තෙල් ටික රත් වෙලයි තියෙන්නේ. අපි දැන් අල කෑලි එකින් එක එකතු කරගමු. ඉතින් මම විනාඩි 10ක් විතර ගින්දර මධ්‍යම ප්‍රමාණය තියාගෙන මේ අල ටික බැදගත්තා. මම දැන් ඉවත් කරගන්නයි යන්නේ. ඔයගොල්ලන් පේනවා ඇති රන්වන් පාටට අල ටික බෙදලායි තියෙන්නේ. මේ වගේ potato wedges ඕගොල්ලොත් හදලා රස බලන්න. ඉතින් ඕගොල්ලන් මගේ වීඩියෝ එකට කැමති නම් like කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. මගේ අලුත් වීඩියෝස් බලා ගන්න මම subscribe කරන්න.